ඔන්න මම ඔයාලට ගෙනාවා පදින්න පුළුවන් හොඳ තත්ත්වේ හොඳට තියෙන බයික් එකක්. මේ බයික් එක කියනවා නම් මේක Yamaha YBR 125 bike එක, කළු පාට බ්ලැක් කලර්. ඉතින් මේ බයික් එකේ තියෙන්නේ හලාවත ප්‍රදේශයේ. එතකොට මේකේ එන්ජින් තත්ත්වයේ 100%යි කියලා කිව්වා අයිතිකරු. ඒ වගේම මේකේ ඉස්සරහ ටයරේ 80ක් 85ක් විතර ගෙවිලා තියෙන්නේ. එතකොට පිටිපස්සේ ටයර් එක නම් එයා ළඟදි දාලා අලුත් ටයර් එකක් තියෙන්නේ. ඒක පොඩ්ඩක්වත් ගෙවිලා නැහැ. එතකොට මේකේ බොඩි තත්ත්වය හොඳයි 100%යි. එන්ජින් තත්ත්වය හොඳයි 100%යි කියලා කියනවා. කිසිම වෙනසක් නැහැ. ඉතින් මේක ගත්ත කෙනෙකුට අරගෙන පදින්න විතරයි තියෙන්නේ. හදන්න දෙයක් නැහැ මේක අලුත් බයික් එක ඇත්තටම. ඉතින් මේ බයික් එකේ මිල ගණන් කියනවා නම් මෙයාලා කියන්නේ 2.95ක් කියලා කියන්නේ. ඉතින් අවශ්‍ය කෙනෙක් ඇත්නම් මම අයිතිකරුගේ ෆෝන් නම්බර් එක සඳහන් කරන්නම්. මේ ෆෝන් නම්බර් එකට කෝල් එකක් දීලා වැඩි විස්තර ඔයාලට දැනගන්න පුළුවනි. මේ Yamaha bike එක තියෙන්නේ හලාවත ප්‍රදේශයේ. ඉතින් මම ෆෝන් නම්බර් එක සඳහන් කරන්නම්, අවශ්‍ය කෙනෙක් ඇත්නම් කෝල් කරලා වැඩි විස්තරයක් දැනගන්න පුළුවන් ඔයාලට.